එකම එක කෝල් එකක් වෙනුවෙන්, එකම එක මැසේජ් එකක් වෙනුවෙන් බලන් ඉන්න හිත් කොච්චරනම් ඇද්ද? එයා හොඳින් ඉන්නව ඇද්ද? නැතුව ඇද්ද? දැනගන්න විදිහක් නැතුව තැවෙන හිත් කොයිතරම් ඇද්ද? එයාව පොඩ්ඩකට හරි දැක ගන්න විදිහක් නැතුව මඟ බලන ඇස් කොච්චරනම් ඇද්ද? එයාගේ සුවඳ ආයෙමත් එකම එක පාරක් විඳ ගන්නට තියෙනවා නම් කිය කිය තැවෙන රිදෙන හිත් කොයිතරම් ඇද්ද? වෙනස් නොවන හිත් හැමෝටම තිබ්බනම් මේ ලෝකෙ කොච්චරනම් ලස්සන වෙන්න තිබුණද?